たね。Good evening, everyone, and welcome to BNL News Channel of IIT Television. We will be bringing you top stories from Pochinki. My name is Harry Styles. A massive protest unfolds in Cinnamon Gardens, Koranavatta. Vedunu Dekakunmuthi Saha, Palal Dura, Visheshangaya. Pratamu Kooda. අපි පක්ෂය
මිනිස්සුන්ගේ දුක අඳුනගෙන තමයි මේ පනත ගෙනාවේ. අපි ගමු අපේ neighboring country ඉන්දියාව. අන්න ඒගොල්ලෝ මේ පනතම ගෙනල්ලා දැන් ඒගොල්ලෝගේ රට දියුණු වෙමින් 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 පවතිනවා. කරු කතා එක දුන්නේ මේ මිනිස්සුන්ට ඕන විදිහට මේ රට පාලනය කරන්න දෙන්න බෑ. මේක සිංහල බෞද්ධ රටක් අපේ හාමුදුරුවනේ. මේක අධිරාජ්‍යවාදී කුමන්ත්‍රණය. මේකේ ඉන්දියෝ නඩවලින් මුම්මේ සල්ලි අරගෙන මේ පාර්ලිමේන්තුවට සමය බලක් කියලා. අපේ රටේ ඉන්න මිනිස්සු සමනල් එහෙම නෙමෙයි. මේක මෙහෙම කරන්න දෙන්න බෑ. ඊළඟට පාර්ලිමේන්තුව ඇමතීම
සචිත්‍ර වන්නිය රජ්ජි කතානායකතුමනි 152 කාන්තාවන් ඉන්න මේ රටේ මේ වගේ සමනප්පණක් කියලා ඒ ඔක්කොම අනාතයි නේද? අවිවාහක කාන්තාවන් ගණන වැඩි වෙනවා. එතකොට කාන්තාව පිරිනමව හද වෙනවා. අපිට අනාගත පරපුර නැති වෙනව නේද? සමුසෙන් බැලුව කෙනෙක් නේද? සමුසෙන් කොහමද වගේ අසින් ගෙදවතාවක් කියන්නේ? සමුසෙන් මේකේ උනෝ. අද පවුලක් නැහැ නේද? කාන්තාව පාසු වෙන්නේ මම මේක හලා ගන්නවා. මම මේකට විරුද්ධයි. සමල්ල බලද සම්මත කරගැනීමට ඊළඟ කතාව පොදිංගි ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයේ අතිගරු අග්‍රාමාත්‍ය අනිල් රත්නරත්න අයිසර් අනිල් ඉන්දියා ඔස්ට්‍රේලියා වැනි රටවල් මේ සමරපණක සම්මත කරන්නට අපිට උදව් දෙන බව දැනගන්න තියෙනවා. ඉතින් විවස්ථාවේ අනුව පාර්ලිමේන්තුව සාමාජික රැකගෙන මේ පනත සම්මත කරනවා. අනේ බම්බු ගන්නද ඉන්නෝයි මේ මිනිහට පිස්සු මේ මිනිහට වල්මාදේ පිස්සු කරන්නේ නැතුව වාඩි වෙනවායි වාඩි වෙනවායි වාඩි වෙනවා දන කතාවාග තුමනි දන මොකදිය දෙන්නක තමයි මේ සමරන සිලින්ඩර දන් නැත්තම් Google වල බලන්න අපේ රටේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ සමලිංගික විවාහ සම්මත නොවීම මේ මිනිහා දලා දෙන්නක බලමුකෝ හොල්මාල වඩවන්නේ මේ මිනිහා කෙලගෙල කෙලගෙල යනවා මේ පිස්ස වාඩි කරන දා කතා නැග තුමනි වාඩි වෙනවා මෙන්න වාඩි වෙනවා මම උඹට පුළුවන් මම වාඩි කරවන්න ඇම්බැට්ටි Now our top story for tonight. A massive protest demanding the rights for students is going underway in Cinnamon Garden School of the premises by the students of a nearby typical government university. Our media team is here at the moment. Let's get to it. Jayapala. Let's go. Amela! Amela! මූලිකයක් කරන්න බැරි වැඩන්නේ මූලිකයක්
යකෝ කොමුලිකයා වෙනද කැමරා කරන් ආපස්සෙන්නේ මෙහෙම මෙහෙම අදද මම ළමයි මුලික ඇයි අයියද ඔව් එනේ අද මේ අයියේ ඔබතුමාට පව පව ප්‍රශ්නයක් තිබ්බා ප්‍රශ්නයක් තම ප්‍රශ්නය නේ ප්‍රශ්න කෝටියක් තිබ්බයි කියලා කියන උද්ඝෝෂණය කියන අපගේ අර මුල් මහ ජනතාවට දැනගන්න දෙන්න ප්‍රශ්න කිහිපයක් සහෝදරයා අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ රටේ අධ්‍යාපනය බල්ලන් කිව්වදින් බල්ලන් ඕ සීරියස් බල්ලන් ගිහිල්ලා බල්ලා මොන බ්‍රීඩ් එකේද දන්නේ අධ්‍යාපනය නම් අධ්‍යාපනය ඔකේ ඉදිරියට ගියාගෙන යන්න අපේ ආරක්ෂාව ගැන හිතන්න කවුරුත් නැ මේ අවස්ථාවේ අපේ සහෝදරයෝ පස්තරි පස්තරි රෝහල් ගත වෙනවා කියන ඒ මොනටද ලිෆ්ට් ගිහිල්ලා බල්ලා ඔබට ඔය දික අදිරෙලා නැරනවා උඹ දෙක අදිරෙලා නැරනවා සක්ති මේ මම සක්ති නේ පොරසරය පල්ලේ වත් කියලා කැලලා බඩ ලොක්කම කෙදෙල්ලයි ඔකේ ඔකේ ඔබතුමාට කරන්ට් එක පිළිබඳ ලොකු ප්‍රශ්නයක් තියෙනවා කිව්වා මොකද්ද ජනතාව කැමති දැනගන්න ඇත්තට මාත් කැමති ඒක දැනගන්න මල්ලි ඔබම හිතර බලපොත් ඔය මනුස්සේ ටොයිලට් එකේ කරන් නැතුව හිරුණාම් කොච්චර අසරණ වෙනවද මටත් ඒ වගේ තත්ත්වයක් උදා වුණා දවසක් උඹට කියන්න මල්ලි අපි ආපු මුල් දවස්වල බිම පොලිෂ් කරලා වීදුරු මැදලා මල් කියලා පුළුවන් මම මේකට.
මහිතන්නේ සසිනි මම මුලින්ම දැනගන්න කැමතියි ඔබ ගමේ මැගියා තාරණාවියන් විදියට ඔබගේ ගමේ මුල්ම හොඳ අපිට ආරංචිනා ගොඩක් දිග නමක් තියෙනවා කියලා ගමේ මෙහෙමයි ශාන්ත ගොඩක් කට්ටිය ගමේ ඉඳන් කොළඹේ තිබුණ අමතක කරනවා බට් මම එහෙම නෙමෙයි මගේ නම හුංගම්මන කංකානම් උද්‍යාන්සේලාගේ දයාවති සසිනි මණිකේ සැමුවෙල් මම මගේ නේම් එක ආසන මගේ සරාගියක් දිහා තුම්පාරක් වන්න අම්පුටි කවා ගන්න උඹලගේ ජනාධිපති එකගේ කෑම එකගේ කෑම ලංකාවේ ගොඩක් අපි දකින දෙයක් ඔබගෙන් දැනගන්න කැමති අදහසක් ලංකාවගේ රටකට ඒක කොහොමද එකගේ කෑම කියන්නේ ලිමිට් එකද නේද ලිවින් ටුගෙදර් කියන එක ඇත්තට මෙච්චර දෙයක් නෙමෙයි. ෆොරින් කන්ට්‍රි වල එහෙම පුළුවන් නම් ඇයි ලංකාවේ බැරි? අපි හැමදාම ගල්ුගේ ඉන්න ඕනේ නැහනේ මොඩර්න් වෙන්න ඕනේ. ගල්ුගේ ඔව්. So අපේ සාරා තමයි දැන් ඔබතුමගේ දැනුම හොඳටම තේරුණා. ඔව්. ඒ හා සමානම පස්සෙකට එනවා. නිර්වත් ආයරූපකරණය. හැම තැනම සෙල්ෆි එකක් ගැහුවත්, වීඩියෝ එකක් කරත් හැම තැනම කොහෙන් හරි කෑල්ලක් හරි පෙන්නවා. මතර ඔබතුමගේ අපි දැක්ක ලස්සන ෆොටෝ වගේ. මම දැනගන්න කැමති ඔබතුමගේ මතය. ඔබතුමනේ එවගේ ආරාධනා ලැබෙනවද? අකු ආරාධනා නම් සෑහෙන තියෙනවා. නියුට් ෆොටෝ එකකට ෆොටෝ ෂූට් එකකට ඉන්නවා කියන්නේ ඇත්තට මෙච්චර දෙයක් නෙමෙයි. ආ හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඉන්න කෙනා. ආ ඉන්න කෙනා වෙනස් වෙන්නේ ඉන්න කෙනානුව තමයි මගේ තීරණය වෙනස් වෙන්නේ. ආ අනිත් එක තමයි තියන අය විතරයි නේද පෙන්නන්නේ නැති අය මොනවද පෙන්නන්නද? කියලා නම් පෙන්නන්න කමක් නැහැ කියලා තමයි ඔබතුමගේ මතය. ඔපන් කරන් ඉන්නේ සෝ වේකන්සි තියෙනවා. ඕ මයි ලඩ් අපේ ෆෑන්ස් අතරේ නේ නැදී ඔප්ෂන්ස් ඕපන් කරගෙන ඉන්නේ. ඕකේ ඕ මයි ලඩ් අපේ අතරානේ අවසානයේ යමු යමු. ඔව් මම මෙහෙම මේක මේ පස්සෙයක් නෙමෙයි අපේ ෆෑන්ස් ලගෙන් ආපු ඉල්ලීමක්. අර මේ ඔබතුමීගේ හරි ලස්සන ගායනයක් තිබ්බ මේ ළඟදී එළියට ආවෝ. අර මේ ස්ටාරුන්නේට මහා රසහනයක් වුණා ඒක. අර මේ දැනෙන අතරමට ඕනේ. මයි තනේ ඒක අමාරු නැහැ. නෑ මම කියන්නම්. ඔකේ. දැනෙන අතරමට මෙන්න දැන් ලබන පොතක් මේ වන විට
රටක් බඩන දැනින් අපට තොරතුරු වාර්තාවෙන් පවතිනවා සමනල් පනත සම්බන්ධයෙන් සඳ විමසීමක් පැවැත්වෙන බවට. ඉතින් අපි බලමු මේ අද දවසේ මේ පනත සම්මත වේද නැද්ද කියලා. පොජිංගි ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනතාවේ නව පනත ලෙස සමල පනත සම්මත කර ගැනීමට ගරු මන්ත්‍රීතුමන්ගේ ඡන්ද විමසීම. පනතට විපක්ෂව ඡන්ද 1, 2, 3, 4, 5. පනතට පක්ෂව ඡන්ද 1, 2, 3, 4, 5, 6. සඳේ මන්ත්‍රීතුමව බැලලානේ තෝසියට එක්කා. සමල පනතට පක්ෂව ඡන්ද වැඩිපුර ඇති නිසා සමල පනත සම්මත කරන ලදී. ඉතින් මේ වෙනකම් සමනල සීන දැකපු ඔබගේ සමනල සීනේ සැබෑවීම ගැන අපි සුභ පදනවා. සුභ මගුලක් පදමින් අපි අද දවසේ ඔබගෙන් සමු ගන්නවා. ඉතින් හෙට දවසේ නැවත මේ වෙලාවට හමු වෙමු. විනාශ වෙන්නේ අපේ රට. දේශපාලඥයෝ ජනතාවගේ ඡන්දය අරගෙන පාර්ලිමේන්තුවේ ඉන්නේ ජනතාවට සේවය කරන්න. ඇවිල්ලා දූෂණේ වංචාවේ යෙදෙනවා, ජාතිවාදය පතුරවනවා. ඉතින් ජනතාවගේ ඡන්දෙට සාධාරණ කේතු කරනවද ඕගොල්ලෝ? හිතන්නේ news students educate themselves from the taxpayers' money. And what happens when they don't get what they want? They fly on the streets protesting. Who ends up suffering? The rulers of the country or the general public? ඉතින් තම තලෙවරුගලා නමුදු වාක්කුවලින් මූලව පදවිக்கு வந்தவர்கள் தமது மோசமான செயல்பாடுகளால் நாட்டை கேலிக்குறியாக்கி கொண்டிருக்கின்றனர். பல்கலைக்கழக மாணவர்கள் வீதியில் இறங்கி போராட்டங்களில் ஈடுபடுகின்றனர். இதுதான் நம் எதிர்காலமா? சிந்தியுங்கள். ஹெட்டதினா ஹீரனே கராய் டிசிஷன் யூ டேக் டுடே டு செட் தி ஃபியூச்சர் இந்த நீங்கள் எடுக்கும் உங்கள் முடிவுகள் நாளை உங்கள் எதிர்காலத்துக்கு.